Hello girls and boys. ඉතින් ඔන්න ඉතින් වෙනදා වගේම අදත් ගෙනාවා ඉතින් වීඩියෝ එකක්. ඉතින් මචං මේ වීඩියෝ එක මචං ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා මන්ත්ලි එකකුයි වීක්ලි දෙකකුයි ඔයාලට ෆ්‍රී දිනා ගන්න. ඉතින් කොහොමද මේක දිනා ගන්නෙ මුල්ලි? මේ අයියේ කොහොමද මේක දිනාගන්නේ? ඉතින් මෙහෙම මචං සීන් එක හරිද? ඉතින් අපි බලමු ඉතින් වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද මේක දිනා ගන්නෙ කියලා. මේ වීක්ලි මන්ත්ලි කොහොමද දිනා ගන්නෙ? ඉතින් මෙහෙමයි මචං කාරණාව. හරිද? ඉතින් ඔයාලා මචං මුලින්ම කරන පළවෙනි ස්ටෙප් එක ඔයාලා මගේ දවස් 5ක් ඇතුළත ලයික් 100 කරලා දෙන්න ඕනේ මේ වීඩියෝ එකට. හරිද? මේ වීඩියෝ එකට පමණක් ලයික් 100 කරලා දෙන්න ඕනේ. ඉතින් ඔන්න ඉතින් පළවෙනි ස්ටෙප් එක මෙන්න මෙහෙමයි. ඉතින් ලයික් 100 කරන්න පුළුවන් තරම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න, යාළුවන්ට ෂෙයා කරන්න, ග්‍රූප් වලට ෂෙයා කරන්න. ග්‍රූප් වලට ෂෙයා කරලා දවස් 5ක් ඇතුළත කොහොම හරි මචං මගේ මේ වීඩියෝ එක ලයික් 100 අනිවාර්යෙන් කරන්න ඕනේ. ඒ කියන්නේ මචං මැයි දෙවෙනිදා. ඒ කියන්නේ මැයි දෙවෙනිදානේ මචං දවස් පහනේ. මැයි තුනද කොහොමද? කොහොම හරි මැයි 3 හරි 2 හරි වෙන්න ඕනේ. ගාන මට හරියට මතක නෑ. කොහොම හරි මචං දවස් 5ක් ඇතුළත මගේ මේ වීඩියෝ එක ලයික් 100 වෙන්න ඕනේ. ඊට ලයික් 100 වෙන්න එක්කම දෙවෙනි ස්ටෙප් එක තමයි මචං ඔයාලා දාන්න ඕනේ කමෙන්ට් එකක්. හරිද? ඔයාලා ඒ කමෙන්ට් එකට වැඩිම ලයික් ගන්න ඕනේ. හරිද? අර නිකන් ලයික් 7 5 4 ඒව නම් බෑ. ලයික් 10ට වැඩිපුර ගන්න ඕනේ. හරිද? ලයික් 10ට වැඩිපුර තියෙන එක්කෙනාට මම දෙනවා වීක්ලි මන්ත්ලි. හරිද? කොහොමද මේ වීක්ලි මන්ත්ලි දෙන්නේ කියලා ඉතින් ඔන්න අහගන්න. ඉතින් මෙහෙමයි වීක්ලි මන්ත්ලි දෙන්නේ. දැන් ඔයා හිතන්නකෝ ලයික් 15ක් අරන් දෙන එක්කෙනෙක්. අනිත් එක ලයික් 14යි. අනිත් එක්කෙනා ලයික් 12යි. ඊට පස්සේ මම ලයික් 15 දෙන කෙනාට තමා මන්ත්ලි වීක්ලි මන්ත්ලි මෙම්බර්ෂිප් එක දෙන්නේ. ඉතුරු දෙන්න තමා වීක්ලි දෙක දෙන්නේ. හරිද? ඔන්න ඔහොමයි කාරණාව. ඉතින් ඔයාලා කරන්න ඕනේ පුළුවන් තරම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න, මගේ වීඩියෝ ලයික් එකක් දාන්න කියලා, ඔයා කමෙන්ට් එකට ලයික් එකක් දාන්න කියලා පුළුවන් තරම් ෂෙයා කරන්න. ඒ වගේම දැන් හිතුනොත් එහෙම මෙහෙම වුණොත් එහෙම කොහොම හරි මගේ දැන් දවස් පහක ඇතුළත වීඩියෝ එක ලයික් 100 වැටුනේ නැතු වුණා කියන්නේ ලයික් 100 වැටුනේ නැතු වුණොත් ඔයාලට වීක්ලි එකක් නෑ, මෙම්බර්ෂිප් එකක් නෑ, කාවත් තෝරන්නෙත් නෑ මම. හරිද? ඔන්න ඕක තමයි ඉතින් දුක හිතෙන කාරණා, දුක හිතෙන කාරණා ඔන්න ඕක. හරිද? ඉතින් මගේ දවස් පහ ඇතුළත ලයික් 100 වැටෙන්නේ නැතුව ඔයාලා කමෙන්ට් එකට ලයික් 10ට වැඩියෙන් තිබ්බොත් එහෙම ඉතින් මට කරන්න දෙයක් නෑ, මට වීක්ලි දෙන්න බෑ, මන්ත්ලි දෙන්න බෑ. හරිද? ඒක නිසා අනිවාර්යයෙන්ම මගේ කොහොම හරි මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරලා, ෂෙයා කරලා, ෂෙයා කරලා, ෂෙයා කරලා, ෂෙයා කරලා ලයික් 100 කරලා දෙන්න. ඊට පස්සේ ඔයාලා කමෙන්ට් එකට ලයික් 10ට වැඩියෙන් මචං ලයික් 10 කියන්නේ එච්චර දෙයක් නෙමෙයිනේ බං උඹලට. ඔය යාළු ටිකක් ඉන්නවා, යාළු ටිකක් සෙට් කරගත්තා නම් ඔයාලා කමෙන්ට් එකට ලයික් දාගන්න තියෙන. ඉතින් සට්ට සට්ට ගාලා හරි. හරිද? ඊට පස්සේ ඉතින් ඔයාලට එච්චර දෙයක් නෙමෙයි. ඉතින් මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරලා මගේ වීඩියෝ එක මෙන්න මේ ලයික් 100 කරලා දෙන්න. ලයික් 100 නැති වුණොත් ඔයාලට වීක්ලි එකක් නෑ, මෙම්බර්ෂිප් එකක් නෑ, මුකුත්ම නෑ. හරිද? ඒ වගේම තුන්වෙනි ස්ටෙප් එක ඉතින් ඔයාලා මගේ ග්‍රූප් එකට ජොයින් වෙන්න අනිවාර්යෙන්ම. හරිද? ග්‍රූප් එකට ජොයින් වුණොත් මට පුළුවන් ලයික් 100ට තව චුට්ටයි මෙච්චරයි. ඒ වගේම මේකෙන් වින් කරන කෙනා ග්‍රූප් එකට සෙට් වුණොත් අනිවාර්යෙන් ඔයාලට තරග තියෙනවා. ඒ වගේම ඒකට සෙට් වෙන්න වින් කරපු කෙනා මම එතකොට ඒක ස්ක්‍රීන් ෂොට් එකක් ගහලා මං ග්‍රූප් එකට දානවා. එතකොට ඉතින් ඔයාලට පුළුවන් ඒ කවුද කියලා හොයාගෙන ඔයාම එන්න, නැත්තම් ඔයා කමෙන්ට් එක ගිහලා මෙහෙම මගේ WhatsApp නම්බරේට මැසේජ් එකක් දාන්න කිව්වම ඉතින් ටිකක් වෙලා යනවා මචං, මට ඕනි එදාම දැම්මොත් එදාම දානවා. එතකොට මං එදාම තමයි වීක්ලි දාලා දෙන්නේ. ඒක නිසා තමා ග්‍රූප් එකට ජොයින් වෙන්න ඕනේ. ඒක ඊට පස්සේ මෙහෙම ඉතින් ඔන්න ඔහොම තමයි ඉතින් වීක්ලි එකයි මන්ත්ලි එකයි දිනාගන්නේ. පුළුවන් තරම්, පුළුවන්ම තරම් ඉතින් මේ වීඩියෝ පුළුවන් තරම් කට්ටිය ෂෙයා කරන්න. ෂෙයා කරලා මගේ ලයික් 100 කරලා දෙන්න, 100 කරලා දෙන්න, 100 කරලා දෙන්න. ඔයාගේ ලයික් 10ක් ෆුල් වෙනවා අනිවාර්යයෙන්ම එතකොට. හරිද? ඔයාගේ ලයික් එක, ඔයාගේ ලයික් එකටත්, ඔයාගේ කමෙන්ට් එකටත් ලයික් එකක් දාන්න කියලා, මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න කියලා නෑ, අනිවාර්යයෙන්ම ලයික් 100 කරන්නම ඕනේ මගේ වීඩියෝ එකට. හරිද? වීඩියෝ එක ලයික් 100 නොවුනොත් ඔයාලට වීක්ලි එකක් නෑ, මෙම්බර්ෂිප් එකක් නෑ, මන්ත්ලි එකක් නෑ පුතේ. ඔන්න ඕක තමයි ඉතින් කාරණාව ඉතින්. ඉතින් ඔයාලට දැන් ඉතින් දැන් ඉඳන් අවස්ථාව තියෙනවා. හරිද? දැන් ඉඳන්ම අවස්ථාව තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් කට්ටියට පුළුවන් තරම් ෂෙයා කරන්න. ඉතින් පුළුවන් තරම් ෂෙයා කරලා, ෂෙයා කරලා, ෂෙයා කරලා වීක්ලි එක දිනා ගන්න. හරිද මුල්ලියේ? ඔන්න ඕක තමයි කාරණා. ඉතින් අනිවාර්යෙන් WhatsApp group එකට join වෙන්න. ඔන්න ඉතින් වීඩියෝ එක ඉතින් මං ඉතින් තව දවසකින් වගේ, තව දවස් දෙකකින් වගේ කියනවා, 2025 අලුත්ම සෙන්සිටිව් වීඩියෝ එකක් මෙන්න මේ වීඩියෝ එක. ඉතින් ඒකත් මං කියනවා ඉතින් හැකි ඉක්මනින්. ඉතින් ඔන්න ඔය වීක්ලි එක මෙම්බර්ෂිප් එක දිනා ගන්න කාරණාව කියන්න ඕනි හින්දා තමා මෙන්න මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මෙන්න මේක ලයික් 100 කරන්න, ඔයාලා කමෙන්ට් එක ලයික් 10ට වැඩියෙන් ගන්න ඕනි. ඔන්න ඕක තමා කාරණාව මුල්ලියේ.. ඔන්න ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න. ලයික් කර නොකර නම් ඉන්න එපා මුල්ලියේ. ඉතින් ලයික් කරන්න, පුළුවන් තරම් ලයික් කරන්න, පුළුවන් තරම් ෂෙයා කරන්න. වීක්ලි මචං මට නෙමෙයි මචං උඹලට. හරිද? මගේ උන්ට තමයි ඉතින් වීක්ලියයි මන්ත්ලියයි දෙන්නේ. ඒ නිසා පුළුවන් තරම් ෂෙයා කරන්න. මට අර මං මොනවා කරන්න මචං උඹලා සතුටු වුණා නම් මට ඒ හොඳටම ඇති. ඒක නිසා තමයි මචං මං උඹලට ෆ්‍රී වීක්ලියක් දෙන්නේ මං. හරිද? ඉතින් මේ වෙනකන් කවුරුත්ම මං හිතන විදියට මං බලන විදියට හරිද? මං හරියටම දන්නේ නෑ. වීක්ලි මෙම්බර්ෂිප් එකක් නෑ මන්ත්ලි මෙම්බර්ෂිප් එකක් කාටවත්ම දීලා නෑ. ඉතින් කමෙන්ට් එකක් දාලා දින්නොත් කියලා. ඉතින් මම තමයි ඉතින් පළවෙනිට මේ පාර කරන්නේ. ඉතින් මං දන්නේ නෑ හරියටම දන්නේ නෑ මුල්ලියේ. ඒක හරියට දන්නේ නෑ. ඉතින් ඔයාලා තමයි ඉතින් දන්නේ. ඉතින් මන්ත්ලි දිනා ගන්න ඕන නම් පුළුවන් තරම් මගේ වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, ලයික් 100 කරන්න දවස් 5න් ඔයාලට පුළුවන් මචං ඒක. හරි ඉතින් වීඩියෝ එකට ඉතින් අද දැන් අවසන් කරනවා. ඔන්න ඉතින් ඔයාලට ඉතින් වීක්ලි මෙම්බර්ෂිප් එක දිනා ගන්න පුළුවන්. ඒක නිසාම පුළුවන් තරම් ෂෙයා කරන්න. ඒ වගේම තව දවස් දෙකකින් වගේ 2025 සෙන්චුරි ගේනවා. ඒකටත් අනිවාර්යයෙන්ම සෙට් වෙන්න ඕන හින්දා WhatsApp group එකට ජොයින් වෙන්න. එහෙනම් කොල්ලෝ ගියා.